හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔන්න අද කට්ටිය ඉල්ලලා තිබ්බ වීඩියෝ එකක් කරන්න යන නිසා මාත් මේක කරන්න කියලා හිටියේ ඉතර වෙලාවක් තිබ්බ නැති හින්දා වීඩියෝ පොඩ්ඩක් ගේන්න අමාරුණා. ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් දැම්මා මවුස් එකයි කීබෝඩ් එකයි ෆෝන් එකට කනෙක්ට් කරලා ගේම් ප්ලේ කරන්න පුළුවන් ඩිවයිස් එකක් ගැන. අයිටම් එක ගැන මම රිවිව් එකක් කරා ෂෝට් වීඩියෝ එකක් නෝමල් වීඩියෝ එකක්. සහ ඒකේ මම ඒක සෙටප් කරගන්න විදිය ගැන සහ ඒක ඔයගොල්ලෝ ෆෝන් එකට දාගන්න කියන ඔක්කොම විස්තර ටික ඒකේ තියෙනවා. ඉතින් මම ඒක ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒක බලන්න කාඩ් එකකට දාලා තියන්න. ඒක බලලා එන්න මේ වීඩියෝ එකට. ඒතර ඔයගොල්ලන්ට ඒ අයිටම් එකේ ගැජට් එක ගැන ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් අද මම කියන්නේ මේකේ කී මැපින් ටික කීස් දාගන්න විදිය ඒ ටික හදාගන්න විදිය. ඉතින් ඒ ගැජට් එකේම තියෙන අයිටම් එක ගත්ත එක්කෙනෙක්ට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. කිසිම අමාරුවක් නැතුව ඔයගොල්ලන්ට මේක සෙටප් කරගන්න ලේසි සහ සෙටප් කරගන්න දන්නේ නැති එක්කෙනෙක්ට ඒ සෙටප් කරපු වීඩියෝ එක තියෙනවා ඒක බලන්න. එතෙන්දී සම්පූර්ණයෙන්ම මේක සෙටප් කරගන්න විදිය ගැන ෆෝන් එකට දාගන්න විදිය ගැන ඒ ටික ඔක්කොම මේ වීඩියෝ එකේදී දාලා තියෙන්නේ. ඉතින් අද බලන්න යන්නේ අර කීස් ටික දාගන්න විදිය ගැන වීඩියෝ එක තමයි කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ පේන ගේම් ප්ලේ එක ෆ්‍රී ෆයර් එක මේ ගහන්නේ මොබයිල් එකෙන් ෆෝන් එකයි කීබෝඩ් එකයි යූස් කරලා. ඉතින් මම ඒක කරගන්න විදිහ සම්පූර්ණයෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් අද වීඩියෝ එකෙන් අර කීස් ටික දාගන්න විදිහයි ඒව ටික ගැන. ඉතින් ඔයා වීඩියෝ එකට අලුත් එක්ක එන්න නැත්නම් channel එකට අලුත් එක්ක එන්න අනිවාර්යෙන් subscribe කරලා support එකක් දෙන්න. මේ වගේ gadgets items එතකොට අන්තර්ජාලය හරහා ඉන්ටර්නෙට් එක හරහා අපිට සල්ලි හොයන්න පුළුවන් විදිහ YouTube channel එකක් හදාගන්න විදිහ ලේසියෙන්ම කියන්නේ හදාගන්න ඉතින් YouTube channel හදන්න ගොඩක් අය දන්නවා. එහෙම නෙවෙයි මම කියන්නේ ඔය gaming channel එකක් පටන් ගන්න හිතන් ඉන්නෝ නම් ඒ අයට ඒව කරන ලේසියෙන්ම දාගන්න කියන වීඩියෝස් අප්ලෝඩ් කරන හොඳ වෙලාවල් ඒ දේවල් ගැන හැම දෙයක් ගැනම වීඩියෝ එකක් අපි සීරීස් එකක් කරන්න හිතන් ඉන්නවා. ඉස්සරහට ඒවත් කරන ගමන් රිවිව් කරන වීඩියෝස් උත් අපි හිමින් සැරේ කරන් යන්. ඉතින් channel එකට subscribe කරලා support එකක් දෙන්න. subscribe දාහට support එකක් ගමු. එහෙනම් අපි මේ වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේ settings ටික හදාගන්නේ කියලා. මේක ඉතින් හරිම ලේසියෙන් මේක හදාගන්න පුළුවන් කිසිම අමාරුවක් නැහැ. කාට හරි වැදගත් වෙනවා නම් අනිවාර්යෙන් බලලා like එකක් දාලා comment එකක් දාගෙන යන්න. කලින් දාලා තියෙනවා මේක ෆෝන් එකට setup කරගන්න කියන ඉඳන් හැම විස්තරයක්ම එක වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලන්න. එතකොට ඔයගොල්ලන්ට මේක ෆෝන් එකට කනෙක්ට් කරගන්න විදිහ ඉඳන් සම්පූර්ණ ටික ගැන හරි විස්තරයක් ඉදිරින් බලා ගන්න පුළුවන්. හරි මුලින්ම කියන්න මේකේ මේ ඔයාලා දැන් මේ තියෙන්නේ ඒ වීඩියෝ එකේ දෙවෙනි පාර්ට් එක අර කීස් ටික හදාගන්න විදිහ එතන ඉඳන් ඒ ටික තමයි මේක කියලා දෙන්න නිසා මේ වීඩියෝ එකේ අන්තිමේට මොබයිල් එකෙන් කීබෝඩ් එකේ මවුස් එක යූස් කරලා ගේම් ප්ලේ එකක් ගහන එක සම්පූර්ණ ගේම් ප්ලේ එකක් වීඩියෝ එකේ අන්තිමේට තියෙනවා. ඒකත් කැමති අය බලන්න අයිඩියා එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට කොහොමද මේකෙන් ප්ලේ කරන්න විදිය කොහොමද එතකොට ලේසිද අමාරුද කියන දේවල් ටික ඔක්කොම ඔයගොල්ලන්ට ඒකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන්. හරි ඉතින් මුලින්ම අපි යමු ඇප් එකට. දැන් මේ ඇප් එක මොකක්ද කියලා සමහරක් අය දැනගන්නේ නැතුව ඇති. සමහරක් අය දන්නේ නැතුව මේ ඇප් එක මොකක්ද කියලා. ඉතින් මේ ඇප් එක තමයි අර කීබෝඩ් එකේ මවුස් එක කනෙක්ට් කරන්න ඕනි කරන ඇප් එක. ඉතින් මේක සෙටප් කරගන්න ඉතින් මේ ඇප් එක ගන්න විදිය ඔක්කොම අර කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඉතින් මම ආයි ඒක මේ වීඩියෝ එකේ කියන්න යන්නේ නැහැ. එතකොට කාලය අපරාධි හින්දා. ඉතින් මෙතනින් ඔයගොල්ලෝ මවුස් වල සෙන්සිටිවිටි එක ගන්න වල සෙන්සිටිවිටි ටික ඔක්කොම මෙතනින් හදා ගන්නත් පුළුවන්. ඉතිනුත් හදා ගන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පේන ගේම්ස් කියලා තියෙනවා. එතනට අපේ මොබයිල් එකේ තියෙන ගේම්ස් ටික මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි මෙතනින් ෆ්‍රී ෆයර් එක ඕපන් කරනවා. ඉතින් ඕපන් කරලා පස්සේ ඔයගොල්ලෝ බලන්න මවුස් එකේ කර්සර් එකක් වගේ එකක් යනවා. ඒ තියෙන්නේ අපි මොබයිල් එකට කනෙක්ට් කරලා තියෙන මවුස් එක. ඉතින් එතනින් අපි යන්න ඕනේ කන්ට්‍රෝල් එකට. මේකත් අඩු කරලා දාමු. පේන්නේ නැති මොබයිල් එකේ ඉන්නේ. කන්ට්‍රෝල් වල ගියාම ඔයගොල්ලන්ට කස්ටම් HUD එක තියෙනවා. ඒකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ පේන දේ මෙතන උඩ තියෙන කොළ පාට අයිකන් එකක්. ඔය තියෙන ඇප් එක. ඉතින් ඕක ඔහොම ක්ලික් කරාම ඔයගොල්ලන්ට ඔන්නම තුනක් එනවා. ෂෝ කීස් දැම්මම තියෙන කීස් ටික පෙන්නනවා. ඉතින් අපිට දැන් හරියට දැන් මේක එඩිට් මොකද එඩිට් කරගන්න ඕනින්ද අතන තිබ්බ එඩිට් කීස් කියලා ඒක ක්ලික් කරාම ඔයගොල්ලන්ට මේ ටික එනවා. ඉතින් මෙතනදී අපිට ඇඩ් කී කියලා එකක් තියෙනවා. ඉතින් එතනින් අපිට ওই විදිහට කී එකක් අරගෙන අපිට කැමති දැනින් තියලා කීබෝඩ් එකේ මොකක් හරි අපිට අවශ්‍ය වෙන ඉලක්කමක් හරි අකුරක් හරි ක්ලික් කරාම ඒක එතනට සේව් වෙනවා. ඒතකොට මේ විදිහට තමයි මේක ලේසි කීස් ටික හදාගන්න. ඒ විදිහට ඔයගොල්ලන්ට මේකේ අවශ්‍ය කරන තැන් වලට බටන් එකක් ඇඩ් කරලා අවශ්‍ය කරන කී එක දාලා ඒ ටික ඔයගොල්ලන්ට ලේසි විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම මේක සම්පූර්ණයෙන් හදන්න යන්නේ නැහැ. ඔයගොල්ලන්ට මේක ලේසියෙන් හදාගන්න පුළුවන් නිසා ඔයගොල්ලන්ට කැමති තැන් වලට දාලා අවශ්‍ය කරන ලේසි කරන අකුරු ටික කීස් ටික බටන් ඒව ටික ඔක්කොම ලේසියෙන්ම හදාගන්න පුළුවන්. අර එමියුලේටර් එකෙන් ප්ලේ කරන විදිහටම තමයි මේකෙත් ඒ ටික හදන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේක සිම්පල් ටිකක් තියෙන ඔයගොල්ලන්ට වැඩි කියන්න දෙයක් නැහැ. මේක ඔයගොල්ලෝ දන්නවා මේක. ඊටසේ ඔක්කොම ටික හදලා වුණ පස්සේ ඔයගොල්ලන්ට ගන්න තියෙන අතන සේව් කියලා එකක් තියෙනවා. සේව් කියන එක ක්ලික් කරලා පස්සේ අපි මේ එඩිට් කරපු ඔක්කොම කීස් ටිකත් එක්ක ඒ ටික සේව් වෙලා යනවා. ඔය විදිහට එනවා. ඒ ටික ඕකේ කරලා
උතනින් ක්වික් කියන එක ඔබලා මෙතනිනුත් අයින් වෙන්න. ඉතින් මෙතන ඔයගොල්ලන්ට කීස් දාපුව අමතක නම් ඔයාලට පුළුවන් ආයෙ අර කොළ පාට අයිකන් එක ක්ලික් කරලා ෂෝ කීස් කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම අපි ඇඩ් කරලා දින ඔක්කොම කීස් ටික පෙන්වනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ ෂෝ කීස් කියන එක දාලා තියාගන්න එක තමයි ලේසි. මොකද එතකොට ඔයගොල්ලන්ට අමතක වෙන්නේ නැහැ. මේ මොනවද තියෙන කීස් කොතනද දැම්මේ දාපු අකුරු ටික එහෙම ඒක අමතක වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ඒක ෂෝ කරලා තියාගන්න පුළුවන්. ඒතර ඔය විදිහට වෙනවා. එහෙම නැත්නම් අයින් කරලා තියාගන්න පුළුවන්. ඉතින් මෙතනින් එහාට තියෙන ගේම් ප්ලේ එක මොබයිල් එකෙන් ප්ලේ කරන්නේ මවුස් එක කීබෝඩ් එක යූස් කරලා කැමති අය ඉන්නවනම් ගේම් ප්ලේ එක පොඩ්ඩක් බලලා සපෝට් එකක් දෙන්න. එහෙනම් අපි මෙතනින් වීඩියෝ ඉවර කරනවා. channel එක subscribe කරන්න, වීඩියෝ like එකක් දාන්න, comment එකක් දාන්න, share කරලා සපෝට් එකක් දෙන්න. මේක setup කරගන්න එක ගැන සම්පූර්ණ වීඩියෝ කලින් දාලා තියෙනවා. ඒක බලන්න. ඒතර ඔයගොල්ලන්ට ඒක ගැන සම්පූර්ණ idea එකක් ගන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.